කො පෙන්න? ඒකේ කෝප්පක් තියෙනවා. 5000 ඉවරයි මගේ. ඈ දෙනවද? පලයව යන්න. කෝ දෙන්න මට ඕක පෙන්න. හොඳට ඇරලා. යකෝ ෂොපින් කරන්න ගියාම මෙහෙමත් කාබාසිනා කරනවද? මේ මේ බෑ දෙකක්ද මේ? අපි කපලා බලලා ගෙනාවේ. ආ හොඳයි සුපිරි. මේක මට ඕනේ. ආ හතරක් ඉන්නවනේ දැන්. ඇති වේද ඕකේ? ලොකුට හදන්න. කෝ දැන් ෆ්‍රෙෂ් මිල්ක්? ආ අමතක වුණා. ඩියට්. ඉතින් හොදගෙන ඉන්න. ඕ. කොයි ඇන්ද ලොකුවක් ඈ? ගැරපුවක් තියෙනවා පිළියක් තියෙනවා හැන්ද ලොකුයි. හැන්ද ලොකු. හැන්ද ලොකුයි. මේ මේ පණුවෙක්ද කොහෙද මෙතන? නෑ. ඇටස්. ඔය එනවා. ඇට ඇටස්. මේකට දැන් මේ කැරි කපලා දාන්න නේද? ඔව්. ග්ලව්ස් වත් දාගන්න බඩවත් යයි යන. අනේ අතේ හේද? ග්ලව්ස් නැද්ද? වොෂ්රූම් ගිහලා නේ ආවේ. ඊයා. අනේ නෑ. ෆ්ලැට් එකට ගිහලා හෝදන්නෙත් නෑ. හරිම අප්‍රසන්නයි. ආ ඒක නම් මරු ඈ. රතු. මෙහෙම දාන්නද? ඔව්. ඈ? හැන්දකින් හාරලා දාන්න. දැන් ඕක මිරිකන්නේ කොහොමද? අර කෑල්ල පිටින් හීරුවා නම් හරි අරක තියලා. මං හිතුවේ ඕ දැන් හැන්දක්ද ඔය? හැන්දක් තියෙනවා. අර බාගේ තියෙනකොට ඌරන් ලේසි. ඔව්. ඔහොම නෙමෙයි ළමයෝ. අර කෑලි කෑලි දාන්න වෙනව නේද ඉතින්? කෑලි දාන්නද නං? දාන්න දාන්න කෑලි. ඕකේ මේ කපන්න. අපි ඉතින් ඇටත් එක්කද කන්නේ? ඒ ගොට්ටයක් තියෙන. දැන් ඕක හදන්න ඉක්මනට. 7 4 11යි. ගොට්ටයක් තියෙන්නේ නෑ. තේ ගොට්ටයක් තියෙනවා. ඒක චූටි. ටී-ෂර්ට් එකට වගේ. හ්ම් මෙහෙත් එක්ක. හ්ම් රහ බලන්න බෑ ඔක්කොම කලින් පැණි. මෙයා ලස්සනයි නේ මේකප් එකක් දාලා ඉන්නේ. පෙන්නන්න. ලස්සන පෙන්නන්න මූණ. ආ මේක ඇත්තටම පැණි පැණි රහයි. කිචන් එකේ වැඩ. හරිම ලස්සනට හැරෙනවා. ආන් අර හොරෙන් කනවා. රහ බැලුවා. අපිට එක්කෙන් කන්න. අනිත් එක ඕවා මම එක පාරට කන්නේ නෑ. රස පරීක්ෂණ කෝ. මහේෂ් තීක්ෂණ පවුඩර් ගන්න. පවුඩර් ගන්න වීඩියෝ එකට. එයාත් මේකප් එකක් දාන්න. අයියෝ. මේක උඩ අයින් කළා. ආ ඕන මේක ගන්න. ආ ඉන්න මේ කෑල්ලක් දෙන්න මට. මේක ලෙල්ලටම හූරලා දෙනවා ඉන්නවා. චුටි කෑල්ලක් දෙන්න ඉතින් පවුනේ. අක්කි අර හැන්දෙන් හූරන්න හොඳට. කෝ ඕකේ තියෙන හරිය පෙන්නන්නකෝ. ආ මේ අවස්ථාවේදී පවන ඉක්මන් කරන්න. මට යන්න වෙලාව හරි. අද දවසේ මේක කාලා ඕක ඇති කො දෙන්න මේක. ටොයිලට් එකේ ඉන්න බලාගෙන යන්න ඕන. අනේ ළමයිනේ හැන්දක් නැද්ද ඉතින් ඕක හූරන්න? මොනවා කරනවද දන්නේ නෑ. අතත් කපා ගන්නකො. කෙනෙක් වගේ ඉන්නවා. හරි ලස්සනට ඉන්න මේකප් එක දාලා. ඔව් ඔව් ඔව්. කොහොමද බොස් එක? එහෙම කරනවා. ඔව් ලස්සනට ඉන්න. කෝ දැන් මාස්ක් දැම්මේ නෑනේ. කෑම හදන මාස්ක් දාන්න ඕනේ, ග්ලව්ස් දාන්න ඕනේ. ඒප්‍රන් එක කෝ? කෝ තොප්පි එක? ගහන්න. යාලත් තොපිට මැරෙන්න ඈ. දැන් දැන් අර එපා උක. ආ මේ ගොඩක් ඔව් එපා එපා. අනේ පව් අර බලන්නකෝ ඒකේ ගොඩක් නෑ. ගොඩක් නෑ. කන්න කන්න ඔයා කන්න පාඩුවේ. ආ මේකේ චුට්ටක් තියෙන මේ කන්න. ඒක හොඳයි ඒක අර කන්න. මේක පිහියෙන් කපා ගන්න මැදින් එතකොට හරි. අනේ අනේ. අත බලාගෙන කෑමක් හදනකොට බලන්නකො මේ ළමයිගේ තියෙන අපිරිසිදුකම. තොප්පියවත් නෑ. ඒප්‍රන් එහෙම තියෙන්නේ නිකන් වැලේ වනලා තියෙන්නේ. දැන් මේ බීම් එක දාන ෆ්‍රෙෂ් මිල්ක් දාන්න ඉඩක් නැහැලු ඈ. මේක දෙකෙන් චප්ප කරමු දැන්. මිටියක් වගේ ගන්න නේද? අර අපි කන කොප් එකට දාලා ටික මං ටිකක් චප්ප කරන්නද? ආ ඒක දැම්මනේ ෆ්‍රිජ් එකට. ආන් ඒකෙන් චොප්ප කරන්න. හෝද හෝද. ඔයා හෝදුවේ නැද්ද? මෙහෙ බ්ලෙන්ඩර් එකක් නැහැ. බ්ලෙන්ඩර් එකක් ගත්තා නම් ඊට වැඩිය හොඳයිනේ. ඕක තියලා බ්ලෙන්ඩර් එකේ තියෙන අර ජොග්ගු වගේ එක. ඕක දාලා වහනව නැත්තම් වතුර හැමතැනම යනවා. ඉතින් කන්න දැන් කත් අර ඉතින් ටික කන්න. මේකත් කෑවේ නෑ. ඒක සුදු පාට තියෙනවා. අනේ. අයියෝ. අර ගැසුව පාර මං. කමක් නෑ වෝටර් ප්‍රූෆ් මේකප් එකක් ඈ. ආ මං කිව්වනේ වෝටර් ප්‍රූෆ් කියලා බලන්න කියලා. මේ ෆ්‍රෙෂ් මිල්ක් එක එතකන් ගිහින් දානකොට ඩීප් එකට ටිකක් හරි කූල් වෙන්න. ඔව්. ඔයා පණ්ඩිතන්ට ගිහින් දාන්නකෝ. මේකප් එකක් දාලා ඉන්නේ. අන්න සුපිරිය බ්ලෙන්ඩර් ඕනේ නෑ මේ බලන්න. මොනවද ඒක? කෝප්ප හතරක් එකතු කරලා තමයි ඒ චොප්ප කරන්නේ. බඩ දඟලනවා වගේ දැක්කම. තමයි ඕක නිකන් අර කැඳ එකක් වගේ දැන්. අර බත් දාලා කැඳ හදන්නේ. මම වතුර නම් ආයෙ දාන්න ඕනේ නැති වෙයි. ලූස් මෝෂන් නම් ෂුවර් ඇන්ඩ් ෂොට් ඈ. අද රෑට. අද මේ ගෲප් එකේ දාන්න ඉස්සෙල්ලාම ගියේ කාටද කියලා. හරිද? නියපොතු එහෙම මේ බලන්න නියපොතු. ටොයිලට් ගිහලා හෝදන්න නැහැ. දැන් ඔයා අපි බොන්න එපායි. ඉතින් අපි කෑලි හප හප බොමුකෝ. හ්ම්. වතුර ටික එහෙම බොමු. වතුර එක ගේන්නද? සීනි ගෙනව? ඔව් ඔව්. ලුණු ඕනේද? ලුණු අවසානයේ බලමුනේ. ඔව්. ඔයාලා ලුණු කියලා මේ සීනි කියලා ලුණු දායි ඈ. සීනි කියලා ගහලා තියෙනවද ඕකේ? ඔව්. එහෙමයි ෆ්‍රෙෂ් කිව්වහම සීනි දාන්න නෑ ළමයිනේ. ෆ්‍රෙෂ් විදිහට බොන්න ඕනේ. මේක රතු වුණාද කොයි? වතුර ගේන්න ඉතින්. ගේන්නකෝ. ෆ්‍රෙෂ් මිල්ක් දාන්න ඕන නම් ඉතින්. නෑ මේක ඒකත් අරන් එන්න. ඒක අපරාධ. අර හෝ හෙම්බිරිස්සාව හැදුනා. ඒක බලන් ඉඳලා. යා. තියෙනව නේද? ඒක තමයි හොඳම සාරය තියෙන්නේ. කො? ඉඳලා හිටලා මේ වගේ මේ අර ජරා එකක් මොකක් හරි හදලා කන්න ඕනේ බොන්න ඕනේ. ඕන් දැන් මෙයාලා කෙල ගිලිනවා. හරි ලස්සනට ඒක වැටෙනවා. ඔක්කොම දාන්න ඕනේද? දාන්න දාන්න ඕක තියාගෙන බොන්නේ කොහාටද? ෆ්‍රිජ් එකේ දාලා බොන්න. නෑ. සේම වැඩි වෙන්න. අන්න එහෙම. ඒෂ්. මේකප් එකක් දාලා ඉන්නේ. අද රෑ වෙන එළි වෙනකන් ඔක හෝදන්නේ නෑ මේකප් එක. ඒ ෆලූඩා වගේ වුණා. හ්ම්. සීනි දෙන්නද? දාන්න චුට්ටක්. දැන් ඔක පොඩ්ඩක් බීලා බලන්නකෝ. සීනි දාන්න කලින්. ඉඩියට්. ආ බලන්න රස පරීක්ෂා කරන්න. ආ. ඊට පස්සේ මං බොන්නම් ඈ. මැරුණ නැත්තම් මං බොන්නේ. මම බෑ බඩේ මරු නෑ නෑ නෑ. මට නම් සීනි ඕනේ. නෑ එහෙනම් චුට්ටක් දාන්න ඈ. මට දිය වැඩි ආවා. අමුවෙන් වගේ නිකන් කිරි එක. සීනි අමාරුවක් තියෙනවා නේද? ඔයා මේ මහේෂ් තීක්ෂණට තියෙනවා. ඔව් සීනි අමාරුව. සීනි අමාරු. මම දාන්න. ආන් ඒක කැඩුව කැඩිල්ලක්. අක්කේ අරගෙන දාන්න. අක්කේ දාන්න. ආ ලොකු හැකට දාන්න. දිය වෙන්නෙත් නැති වෙයි දැන් ඒක. අයඩින් ලුණු දාන්න. ලුණු ඕනේ. අයඩින් ලුණු ස්වල්පයක් තමයි මේ දාන්නේ අපි. ඊට පස්සේ කොළ කැඳ එක මේ ආකාරයට දී කරගන්න. හැබැයි අතත් ගෑවෙනවා ඒකේ. හැන්ද ටික ටොයිලට් ගිහිල්ලා හෝදලා නෑ.. අතත් යනවා භාගයක් ඇතුළට. කොහොමද? ඉතින් ඇදුවාට. මදිද? මදි තමයි. අර හැම තැනම. ඉවරයි. දාන්න සීනි. මේක වතුර අයින් කරා. අපේ එකට දාන්න. අර ගුලි දෙකක් දාන්න ඔකට. ගුලි? ගුලි දෙකක්. ආ. මේකට සීනි දාන්න. සීනි දාන්න. මං දාලා අරකට දාන්න. ඒක දාලා ටිකක් කලවම් කරමු. ආයේ අරක දැම්මා ඒකට. සමා වෙන්න. මට නම් මං යනවා එක්ක. ගේන්න. කීයද වෙලා? ඒ දැන් ඕකට දාන්නේ? කලවම් වෙලා නෑ වැඩ. මැජික් අරිෂ්ටය වගේ. ඊයා. මේකටත් දාන්නත් ඕනේ ටිකක්. ඔකෙන් ටිකක් දාන්න. මහා ප්‍රයත්නයක් දරලා තමයි මේ ජූස් එකක් හදාගන්නේ. ගොඩක් කලබලෙන් එපා. දැන් හිමීට කරන්න. ග්ලව්ස් නෑ, තොප්පි නෑ, ඒප්‍රන් නෑ. ඇතිද? ඇතිද? ඔව් ඔයාලා ඒවා හරියට කරන්න හරිද? කෑමක් බීමක් හදනකොට. චාටර්. කෝප්ප ගන්න දැන් ළමයි ඔයාලගේ. මේක කාගේද? ඒක මගේ. ආහා ලොකු එකක් ගෙනත් තියාගෙන. අර දෙනවා මේ වගේ ඒවා. ඇයි මැඩම් අපට පිඟන් කෝප්ප ගෙනත් දුන්නේ? දැන් මේවද? ඔව්. ඈ මමද මේවා ගෙනාවේ? ඇයි අපිට මැඩම් එක එක මේ පාටි පිඟන් ගෙනාවේ? රතු පාට. මේක? මං ඔයින් එක පිඟානක් අරන් ගෙදර ගෙනහිල්ලා. දැන් හරියට ආවද සීනි එක? දැන් මැඩම්ට කෝක දාන්න. මට ඔය ඕන මගුලක් අනේ. එතන පහක්. ඉතින් පහක් තමයි ඕනේ. පහක් තමයි. නෑ නෑ මේකත් එක්ක පහක්. 1 2 3 4 5යි. ආයෙත් රස පරීක්ෂා කරන්න නෑ. මේක පට්ටම රහයි. ආ හරි බලමු ඈ. බලමු ඈ දැන් බඩ යන තරම් සීනි දාලා තිබ්බයිකෝ. අනේ ජෙලි කෑලි වගේ එක පේනවා. දැන් භාගයක්ම කාලා අපිට නෑ මෙතන හරිද? පවනි දැන් වැඩියෙන්ම කාලා බීලා ඉන්නේ මෙතන. ඉවරයි මේ සයි ඔක්කොම ඉවරයි. සීනි. සීනි ටික දාන්න ඕකට කොහොම. මෙහෙමයි. ආයෙ සීනි දාන්න යන්න එපා දැන් ඈ. මේ ඇති. ඇත්තටම දියවැඩියාව හැදෙනවා. සීනි ඕන නම් සීනි ටිකක් අතට අරන් කන්න. ඕක බීලා. නෑ සීනි මගේ දැන්. හරි හරි හරි. ළමයි ගේන්න ඔක ඔච්චර මොනවද ඔච්චර හෝදන් තියෙන්නේ. ගේන්න. මේක වහලා දාන්න බෑ නේද? කෑලි තියෙනවනේ. මේ මෙහෙම දැන් දාලා ඉවරලා ඔව් ට්‍රේ එකක් නැද්ද? එළියෙන් හිටගෙන ඉන්න. දන්සලක් කියලා අරන් යයි. ඔව් නංගි දැන් ලස්සන දානවා එක එක. ඔව්. කට්ටිය බලාගෙන ඉන්නවා. මොකද්ද මගේ මූණ විතරක් පේන්නේ. මේ නැන්ද ඔක්කොටම බෙදනවා. ඇති. බලන්න ඒක ගානට දාන්න නැත්නම් රණ්ඩු වෙනවනේ මෙතන. වාසනාවන්තයා මමද? හරි. හරි දැන් බොන්න. මම මේ හැන්ද ගන්නවා. දැන් මං මොකද්ද ගෑරුප්පුවද මේක මගේද? ඒක මගේ. ආ බොන්න. මගේ එක මොකද්ද? තැඹිලි පාට එකද? ඉන්න මට හැන්ද දෙන්න. හ්ම්. මගේ කොළ පාට එක. බීලා බලමු. මට මතක නෑ මගේ හැන්ද කොහොමද කියලා. ආ හොඳයි. අවුලන්න. හොඳයි ඈ. ඒකක් ඕනෙත් නැති වෙයි. රහයි. නෑ වගේ. උලා ගන්න මම ඒක ගත්තා. මේක මගේ එක. ඔය කොහොමද හොඳයිද? කියන්න. ෆුඩ් රිවිව්. බොන්නත් නැතුව හොඳයි. හොඳයි රසයි. ඉරේ ගලාගෙන මමනේ හැදුවේ. ඒතර මගේ රසයි. ඇට මේකට දාන්න. මං ගිහිල්ලා. ආ කමක් නෑ. ආ කමක් නෑ. මං ගෙනිනවා. කමක් නෑ ඔන්න යයි නේද ඒක.. පැලවෙයි දඬු. කනෙකුත් එක්ක ඉඳන් පුට්ට පටා තව ටිකක් ඉවරයි. ඔය තැට ටික අයින් කරගන්න ඕනේ. මේ බිල් ඕනේ නෑ නේ මට. ඕනේ ආදායම් වාර්තා එහෙම දාන්න. ඔව්. ආදායම් වාර්තාවට ඕක බිල දාන්න. ආදායම් වාර්තාව නෙමෙයි නේද? මොකද්ද? මොනවද? අයවැය. අයවැය. අයවැය වලට දාන්න. මේක අයින් කරලා බොන්න ගියොත් එහෙම අද බොන්න වෙන්නේ නෑ. හරිම රසයි. අරු පේන්නෙත් නෑ මට බොනවා හොරෙන්. පේනවද? ෆේෂල් එක්ස්ප්‍රෙෂන්ස් බැලුවේ. මොලේකුත් අල්ලන් ඉන්නවා එක. ආදායම් වාර්තාවට දාන්න ඕකේ. ටැක්ස් ගහයි නැත්නම් අපිට. නැත්තම් මට මේ මුළු මේසෙම හෝදන්න ඕනේ. Cheers.